හෙලෝ අපි කතා කරමු පළමුවැන්න මේකයි 10යි ලුණු ටිකක් දාලා ඊට පස්සේ මේකයි දාලා චෙස් කූබියා දාලා දෙකට කපලා බේකන් එක ඔතා පිටි ටික දාලා බිත්තරේ දාලා මේකයි ගැඹුරු තෙලේ බැදලා ඊට පස්සේ ඒක කාලා රස විඳින්න. වේගය සඳහා ප්‍රසාද ලකුණු නොමැතිව නිරෞද්‍යතා පරීක්ෂණයක් සඳහා එකට එක් රැස් වන්න. ඉහළම ස්ථානයක් සඳහා හැකි තරම් නිවැරදි පිළිතුරු එකතු කරන්න. මම ගැඹුරු ෆ්‍රයි බේකන් චීස් බර්ගර් එකක් හැදුවා. 3 2 1. මුලින්ම මේකයි 10යි ලුණු ටිකයි දාලා ඊට පස්සේ චෙස් කූබියා දාලා දෙකට කපලා බේකන් එක ඔතා පිටි ටික දාලා බිත්තරේ දාලා මේකයි ගැඹුරු තෙලේ බැදගන්න. ඊට පස්සේ ඒක කාලා රස විඳින්න. මුලින්ම මේකයි 10යි ලුණු ටිකක් දාලා ඊට පස්සේ මේකේ දාලා ඊට පස්සේ චීස් දාලා දෙකට කපන්න. ඊට පස්සේ බේකන් එක ඔතා පිටි දාලා බිත්තරේ දාලා මේකත් දාලා ගැඹුරු තෙලේ බැදගන්න. ඊට පස්සේ ඒක කාලා රස විඳින්න. ඒක රස වින්දා මුලින්ම මේකයි 10යි ලුණු ටිකක් දාලා ඊට පස්සේ මේකේ දානවා ඊට පස්සේ චෙස් කූබියා දාලා දෙකට කපලා බේකන් එක ඔතා පිටි ටික දාලා ඊට පස්සේ බිත්තරේ දාලා මේකයි ගැඹුරු තෙලේ බැදගන්න ඊට පස්සේ ඒක කාලා රස විඳින්න. පසුව හමුවෙමු පසුව හමුවෙමු පසුව හමුවෙමු.